මෙහිදී මත්ද්‍රව්‍ය භාවිතයෙන් ඉවත් වීමේ කාර්යය සඳහා අවශ්‍ය වන්නේ පුද්ගලයෙකුගේ මේ සඳහා ඇති කැපවීමත්, ඒ වගේම එම පුද්ගලයාගේ පවුලේ අයගේ කැපවීමත් යන දෙකම. ඒ වගේම මෙහිදී එම පුද්ගලයන්ට, එම මත්ද්‍රව්‍ය භාවිතා කරන පුද්ගලයන්ට තම නිවසේ සිටම තම මේ කාර්යය කරගන්න පුළුවන්. තමන්ගේ රැකියාව කරන ගමන්, ඒ වගේම තමන්ගේ පවුලේ අය සමග ජීවත් වෙන ගමන්, එකට ජීවත් වෙන ගමන් මත්ද්‍රව්‍ය භාවිතයෙන් ඉවත් වීමේ අවශ්‍ය කටයුතු මෙම ආයතන මගින් සිදු කර ගන්න පුළුවන්. මම හිතන්නේ එය කටයුතු සඳහා වහා හොඳ පිටුවහලක් වෙනවා මෙම ආයතනය.